අපි යාළුවෝ හිටපු දවස්වල කිව්වා එයා. ඕක කළා හරියන්නේ නැහැ. සබ්ස්ක්‍රයිබර්ස්ලා 200 300 හිටියේ, වීඩියෝ දානවා, වීඩියෝ දාලා දැන් වීව්ස් යන්නේ නැහැ නේ. යාළුවන්ට දාලා ලින්ක් එක හරිද? සමහරෙන් බ්ලොක් කරනවා. WhatsApp එකෙන් බ්ලොක් කරන අය. ඒ ලින්ක් දානවනේ. දානකොට බ්ලොක් කරන සමහර අය. ඉතින් එයාට ලින්ක් එක දානවා. එතකොට එයා බ්ලොක් කරේ නෑ. කොහොම හරි මට එතකොට මට ඒ දවස්වල කියලා තියෙන සෑහෙන්න ඕකෙන් මොකද්ද ඔයාලට ඕකෙන් කරන්න පුළුවන්. ඔයාලට ඕකෙන් ගොඩ යන්න බෑනේ, මොකක් හරි කෝස් එකක් කරන්න. මොකක් හරි වැඩක් තියෙන දේ කරන්න කියලා කියලා තියෙනවා. ඊට පස්සේ few years ago ඊට පස්සේ කොහොම හරි දැන් මේ ළඟදි කියන්නේ ළඟදි නම් නෙමෙයි, දැන් ටිකක් කල් වෙනවා. මේ මට මං ගාව නම්බරයක්වත් නෑ මොනවත් නෑ. මේ මොනවාද Facebook එකෙන් මැසේජ් එකක් දාලා තිබ්බා මේ මගේ යාළුවෝ ඔයාගේ ෆෑන්ස්ලා මගේ යාළුවෝ ඔයාගේ වීඩියෝස් බලනවා එහෙම කියලා. ඒක රෑ මට කිව්වා මතකයි දැන් ඒකේ සින්දුවක් රැප් එකක් කියලා. ඔය ඒ කියන්නේ මෙහෙමයි, මම ඉස්සර ක්ලාස් ගියේ පන්සලක. පන්සලක? ඔව් පන්සලක ඔය සිද්ධිය පන්සලක හරි. මට නොතේරෙන පුංචි කාලේ මං බැඳුනා බැඳීමක අඳගුණා දැස් මගේ කිදාපු රැඟීමට පන්ති ගියා පන්සලක ඒකි ගියා දන්සලක මකගත්තා මතක මං ලියාගත්ත පැන්සලක.